හොඳයි මේ කොටසෙන් සාකච්ඡා කරන්න යන්නේ දෙවන ඒකකයේ මෙන්න මේ පරිවෘත්තීය ක්‍රියාවල ශක්ති සම්බන්ධතාව කියන කොටස. පරිවෘත්තීය ක්‍රියාවල ශක්ති සම්බන්ධතාව. මුලින්ම තේරුම් ගමු සෛලයක් තුල ශක්ති සම්බන්ධතාව. සෛලයක් තුල ශක්ති සම්බන්ධතාව. පරිවෘත්තීය කියන්නේ මොකක්ද? පරිවෘත්තීය කියලා හඳුන්වන්නේ මොකක්ද? අපි දන්නවා සජීවී සෛලයක් තුල අනවරත රසායනික ප්‍රතික්‍රියා විශාල සංඛ්‍යාවක් සිද්ධ වෙනවා. අනවරත කියලා කියන්නේ ඉවරයක් නැති. සජීවී සෛල තුල පද්ධති තුල සිද්ධ වෙන හින්දා අපිට ඒව හඳුන්වන්න පුළුවන්. නිකම්ම රසායනික ප්‍රතික්‍රියා නොකිය ජෛව රසායනික ප්‍රතික්‍රියා. එහෙනම් සජීවී සෛලයක් තුල ඕම් ඔය වගේ අනවරත ජෛව රසායනික ප්‍රතික්‍රියා විශාල සංඛ්‍යාවක් සිද්ධ වෙනවා. පරිවෘත්තීය කියලා හඳුන්වන්නේ ඕම් ඔය ප්‍රතික්‍රියා සියල්ලගේම එකතුව. ශක්තිය අපිට ජීව විද්‍යාවේ සරලව හඳුන්වන්න පුළුවන් කිසියක් කාර්යයක් කිරීමේ ධාරිතාව තමයි ශක්තිය කියලා කියන්නේ. සජීවී සෛල තුල නැත්නම් පද්ධතියක් තුල ශක්තිය අවශ්‍ය වන ක්‍රියා අතිවිශාල සංඛ්‍යාවක් තියෙනවා. ඔයාලගේ සම්පත් පොතේ ඔන්න උදාහරණ කිහිපයක් දාලා තියෙනවා මේ වගේ ශක්තිය අවශ්‍ය වෙන ක්‍රියා. එකක් තමයි විවිධ ද්‍රව්‍ය සංශ්ලේෂණය වෙන්න. සෛල තුල විවිධ ද්‍රව්‍ය හැදෙන්න, සංශ්ලේෂණය වෙන්න. තව එකක් තමයි ප්ලාස්ම පටලය ඔස්සේ සක්‍රීය පරිවහනය. නමෙන්ම කියවෙනවා සක්‍රීය පරිවහනය. එහෙනම් ප්ලාස්ම පටලය ඔස්සේ සමහර ද්‍රව්‍ය පරිවහනය වෙන්න ගමන් කරන්න ශක්තිය ඕනේ. ඊළඟ තව එකක් තමයි පක්ෂම කශිකා චලනයට. පක්ෂම කශිකා චලනය වෙන්න ශක්තිය අවශ්‍යයි. ඊළඟට ගත්තොත් ඔන්න තව ශක්තිය අවශ්‍ය වෙන ක්‍රියාවක් තමයි පේශි සංකෝචනය. පේශි සංකෝචනය අපි පස්වෙනි පාඩමේ අවසාන හරිය ඔය කොටස කතා කරනවා. ඊළඟට තව උදාහරණයක් තමයි තව ක්‍රියාවක් තමයි ස්නායු ආවේග සන්නයනයට. ස්නායු ආවේග සන්නයනයට ශක්තිය අවශ්‍යයි. ඊළඟට සම්පත් පොතේ තවත් උදාහරණ දෙකක් දාලා තියෙනවා. එකක් තමයි ජෛව සංදේප්තිය. ජෛව සංදේප්තිය මොකක්ද? ඔයාලා දන්නවා සමහර ජීවීන්ට පුළුවන් ආලෝකය නිකුත් කරන්න. අන්න ඒක තමයි ජෛව සංදේප්තිය ශක්තිය වැය කරන සිදු කරන ක්‍රියාවක්. තවත් එකක් දාලා තියෙනවා විද්‍යුත් විසර්ජනය. ඒකත් ඔයාලා අහලා තියෙනවා සමහර ජීවීන්ට පුළුවන් විදුලිය නිපදවන්න. විද්‍යුත් විසර්ජනය. එහෙනම් මෙන්න ශක්තිය අවශ්‍ය වන ක්‍රියා කිහිපයක්. මේ වගේ ක්‍රියාවලට අවශ්‍ය ශක්තිය ලබා ගන්නේ සෛල තුල රසායනික ප්‍රතික්‍රියාවලින්. සෛල තුල සිදුවන රසායනික ප්‍රතික්‍රියාවලින් තමයි මේ වගේ ක්‍රියාවන්ට අවශ්‍ය ශක්තිය ලබා ගන්නෙ. එහෙනම් මේ ටික තේරුම් ගන්න ඕන. සෛලයක් තුල අපි හිතමු මේ වගේ සරල ප්‍රතික්‍රියාවක්. A ධන B කියලා සංයෝග දෙකක් ප්‍රතික්‍රියා කරලා හදනවා C සහ D කියලා සංයෝග දෙකක්. අපි නිකන් හිතමු. එහෙනම් මේ වගේ ප්‍රතික්‍රියාවක ප්‍රතික්‍රියාවට සහභාගී වන අමුද්‍රව්‍ය ප්‍රතික්‍රියාවට සහභාගී වන අමුද්‍රව්‍ය අපි හඳුන්වනවා ප්‍රතික්‍රියක නැත්නම් උපස්තර කියලා. එහෙනම් මේවා තමයි ප්‍රතික්‍රියක. එහෙම නැත්නම් උපස්තර. ප්‍රතික්‍රියාව අවසානයේ ලැබෙන ඵල අපි හඳුන්වනවා ප්‍රතිඵල නැත්නම් අන්තඵල. ඕන සරල දෙයක්. හරිද? ඊළඟට මේ වගේ සෑම ප්‍රතික්‍රියාවකම අත්‍යවශ්‍යයෙන්ම සිදුවන දෙයක් තමයි ශක්ති
පරිවර්තනයක් සිද්ධ වෙනවා. මේ වගේ ප්‍රතික්‍රියාවකදී අනිවාර්යයෙන්ම ශක්ති පරිවර්තනයක් සිද්ධ වෙනවා. හැබැයි මේ ප්‍රතික්‍රියක නැත්තම් උපස්තර අණු තුල අඩංගු මුළු ශක්ති ප්‍රමාණය මේ ප්‍රතිඵල නැත්තම් අන්තඵල අණු තුල අඩංගු මුළු ශක්ති ප්‍රමාණයට සමාන වෙන්නේ නැහැ. හරිද කිව්ව කතාව? ප්‍රතික්‍රියක අණු තුල අඩංගු මුළු ශක්ති ප්‍රමාණය ප්‍රතිඵල අණු තුල අඩංගු මුළු ශක්ති ප්‍රමාණයට සමාන වෙන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ මේ වගේ රසායනික ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙද්දී අර මං කලින් කිව්වා වගේ ශක්ති පරිවර්තනය සිදුවන එකට අමතරව ශක්ති පරිවර්තනය සිදුවෙන එකට අමතරව එක්ක ශක්තිය පිට කරලා එක්ක ශක්තිය ලබාගෙන එක්ක රසායනික ප්‍රතික්‍රියාව සිද්ධ වෙනකොට ශක්තිය පිට වෙලා එහෙම නැත්නම් ශක්තිය ලබාගෙන හරිද? මේ ප්‍රතික්‍රියක අණු තුල අඩංගු මුළු ශක්ති ප්‍රමාණය ප්‍රතිඵල අණු වල අඩංගු මුළු ශක්ති ප්‍රමාණයට වඩා වැඩි නම් හරිද? මේ වගේ ප්‍රතික්‍රියාවක මොකද වෙලා තියෙන්නේ? ප්‍රතික්‍රියාව සිද්ධ වෙනකොට ශක්තිය පිට වෙලා ශක්තිය නිදහස් වෙනවා. එහෙනම් මේ විදිහේ ප්‍රතික්‍රියා අපි හඳුන්වනවා ශක්තිදායක ප්‍රතික්‍රියා. ශක්තිදායක ප්‍රතික්‍රියා. ඔකේ අනිත් පැත්ත. ප්‍රතික්‍රියක අණු තුල අඩංගු මුළු ශක්ති ප්‍රමාණයට වඩා ප්‍රතිඵල අණු තුල අඩංගු මුළු ශක්ති ප්‍රමාණය වැඩි නම් ප්‍රතිඵල අණු තුල අඩංගු මුළු ශක්ති ප්‍රමාණය වැඩි නම් මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්න ශක්තිය ලබාගෙන ශක්තිය අවශෝෂණය කරගෙන එහෙනම් මේ විදිහේ ප්‍රතික්‍රියා අපි හඳුන්වනවා ශක්ති අවශෝෂක ප්‍රතික්‍රියා. ශක්ති අවශෝෂක ප්‍රතික්‍රියා. පැහැදිලිද? ඔන්න ඊළඟට කියන්න තියෙන්නේ මේ විදිහට ශක්ති අවශෝෂක ප්‍රතික්‍රියාවලට අවශ්‍ය ශක්තිය ලැබෙන්නේ කොහොමද? ශක්ති අවශෝෂක ප්‍රතික්‍රියාවලට අවශ්‍ය ශක්තිය ලැබෙන්නේ නම් ශක්තිදායක ප්‍රතික්‍රියාවකින්. ශක්තිදායක ප්‍රතික්‍රියාවකින් පිටවන ශක්තියෙන් තමයි ශක්ති අවශෝෂක ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ. ඔන්න වැදගත්ම පොයින්ට් එකක්. සෛලයක් තුල ශක්ති කළමනාකරණයේදී වෙන්නේ ඕකයි. එහෙනම් සෛලයක් තුල ශක්ති කළමනාකරණයේදී එනර්ජි මැනේජ්මන්ට් එකේදී වෙන්නේ ඕකයි. ශක්තිදායක ප්‍රතික්‍රියාවලේ ශක්ති අවශෝෂක ප්‍රතික්‍රියාවලට ශක්තිය ගමන් කරනවා. ආයෙනම් සජීවී පද්ධති තුල ඔය විදිහට ශක්තිදායක ප්‍රතික්‍රියාවකේ ශක්ති අවශෝෂක ප්‍රතික්‍රියාවකට ශක්තිය ගෙනියන්න පුළුවන්. ATP වගේ ශක්ති වාහක අණු පිහිටනවා. ATP වගේ ශක්ති වාහක අණු පිහිටනවා. ඔතෙන්ට එන්නයි ඔය ටික පැහැදිලි කරේ. එහෙනම් අපි කතා කරමු ATP ගැන. ATP අපි නම දිගහැරලා කියනවා ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට්. ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට්. මොනවද මෙයා ගැන කියන්න තියෙන්නේ? මේ ATP කියන්නේ සියලුම ජීවීන්ගේ සෛල තුල ශක්ති සැපයුම් කරන. බැක්ටීරියා වගේ සරල ජීවියෙක්ගේ ඉඳන් අපේ දේහයේ සෛලයක් වගේ සංකීර්ණ සෛලයක් දක්වා සියලුම ජීවීන්ගේ සෛල තුල ශක්ති සැපයුම් කරු ATP. අන්න ඒ හින්දා අපි ATP හඳුන්වනවා සාර්ව ශක්ති වාහකය. ATP තුල
අඩංගු වෙන්නේ සෛලවල කාබනික සංයෝග බිඳහෙලනකොට නිකුත් වන ශක්තිය. ඔයාලට ඉස්සරහට පැහැදිලි වෙයි. සෛලයක් තුල කාබනික සංයෝගයක් බිඳ වැටෙනකොට ඇත්තටම ඔක්සීකරණය වෙනකොට නිකුත් වන ශක්තිය ATP වල ගබඩාවේ. ඊළඟට සෛල තුල ශක්ති අවශෝෂක ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්න ඕනම මේ ATP තුල ගබඩා වෙලා තියෙන ශක්තිය නැවතේ ප්‍රතික්‍රියාවට දෙනවා. ඕකයි වෙන්නේ. නැවතේ ප්‍රතික්‍රියාවට දෙනවා. ATP කියන්නේ ජංගම අණුවක්. ඒ හින්දා ATP වලට පුළුවන් අවශ්‍ය තැනකට ශක්තිය ගෙනියන්න. අපි බලමු ඊළඟට මේ ATP අණුව සරලව නිරූපණය කළොත්. ATP කියලා කියන්නේ නියුක්ලියෝටයිඩයක්. ඔන්න මේ ටික දැක්ක ගමන් ඔයාලට නියුක්ලියෝටයිඩය මතක් වෙන්න ඕනේ. නියුක්ලියෝටයිඩ එක කාබන් 5 පෙන්ටෝස් සීනි කාණ්ඩයක් තියෙන්න ඕනේ. නයිට්‍රජනීය භස්මයක් තියෙන්න ඕනේ. ෆොස්ෆේට් කාණ්ඩයක් තියෙන්න ඕනේ. මේ ATP කියන්නේ නියුක්ලියෝටයිඩයක්. මෙයාගේ තියෙනවා සීනි කාණ්ඩයක්. මෙයාගේ තියෙන සීනි කාණ්ඩය රයිබෝස්. මෙයාගේ තියෙනවා නයිට්‍රජනීය භස්මයක්. නමෙන්ම කියවෙනවා ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට්. එහෙනම් මෙයාගේ තියෙන්නේ ඇඩෙනින් කියන සීනි කාණ්ඩය. නයිට්‍රජනීය භස්ම කාණ්ඩය. මෙයාගේ තියෙනවා ඔන්න ෆොස්ෆේට් කාණ්ඩ 3ක්. ඒකයි ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට් කියන්නේ. ට්‍රයිෆොස්ෆේට් කියන්නේ ෆොස්ෆේට් කාණ්ඩ 3ක් තියෙනවා. එහෙනම් ATP කියන්නේ නියුක්ලියෝටයිඩයක්. මේක නයිට්‍රජනීය භස්මයේ විදිහට ඇඩෙනින්ද, සීනි කාණ්ඩයේ විදිහට රයිබෝස්ද, ෆොස්ෆේට් කාණ්ඩ 3ක්ද තියෙනවා. ඔන්න විශේෂත්වය. මේකේ අග්‍රස්ත ෆොස්ෆේට් කාණ්ඩ අතර අධිශක්ති බන්ධන පිහිටලා තියෙනවා. ATPase ඔන්නම් මෙහෙම ලියනවා. මේ ATPase කියන එන්සයිමය තියෙනවා නම් මේ අග්‍රස්ත ෆොස්ෆේට් කාණ්ඩ අතර තියෙන අධිශක්ති බන්ධනය බිඳ වැටෙනවා. මේ අධිශක්ති බන්ධනය බිඳ වැටිලා ශක්තිය නිදහස් වෙනවා. ආන් එතරදී මවුලයට කිලෝජූල් 30.5ක් මවුලයට කිලෝජූල් 30.5ක ශක්තියක් නිදහස් වෙනවා. මේ ප්‍රතික්‍රියාවේදී හැදෙනවා ADP. කවුද ADP කියන්නේ? ADP කියන්නේ මෙන්න මෙයා. එහෙනම් ADP කියන්නේ ඇඩිනොසින් ඩයිෆොස්ෆේට්. අර ඉවත් වෙලා යන අකාබනික ෆොස්ෆේට් කාණ්ඩයක් ලැබෙනවා. අපි ඔක ප්‍රතික්‍රියාවක් විදිහට ලියුවොත් එහෙනම් ATP ඔන්න එන්සයිමය ATPase හැදෙනවා ADP අකාබනික ෆොස්ෆේට් කාණ්ඩයක්. අපි සංකේතවත් කරන්නේ මෙහෙමයි. සිම්පල් I අකුරක් දාන්නේ ඉනෝගනික් ෆොස්ෆේට් කියන්නේ අකාබනික ෆොස්ෆේට් කාණ්ඩයක්. ශක්තිය තමයි අර මවුලයට කිලෝජූල් 30.5ක ශක්ති ප්‍රමාණය. ඔන්න ඔය ටික තමයි ATP අණුව ගැන දැනගන්න තියෙන්නේ. ඊළඟට මාතෘකාවක් ගන්නම්. ෆොස්ෆොරයිලීකරණය. ඔන්න ෆොස්ෆොරයිලීකරණය. මේ මොකද්ද? ෆොස්ෆොරයිලීකරණය කියලා කියන්නේ ජීවී සෛල තුල සිදුවන ATP නිපදවීමේ ක්‍රියාව. ජීවී සෛල තුල සිද්ධ වෙන ATP නිපදවීමේ ක්‍රියාව තමයි ෆොස්ෆොරයිලීකරණය කියලා අපි කියන්නේ.
ADP අකාබනික ෆොස්ෆේට් සහ ශක්තිය තියෙනවා නම් ADP අණුව අකාබනික ෆොස්ෆේට් කාණ්ඩයේ සහ ශක්තිය තියෙනවා නම් ඉතාමත් කෙටි කාලයක් තුලදී සෛල තුල ATP හැදෙනවා. ඊළඟට මේ ෆොස්ෆොරයිලීකරණය සඳහා භාවිතා වන ශක්ති ප්‍රභවය අණු. ශක්ති සම්පත අණුව අපිට ෆොස්ෆොරයිලීකරණ ආකාර තුනක් හඳුනා ගන්න පුළුවන්. ඔන්න පළවෙනි එක ප්‍රභා ෆොස්ෆොරයිලීකරණය. නමෙන්ම කියවෙනවා ප්‍රභා. එහෙනම් මෙන්න මේ ප්‍රභා සංශ්ලේෂණයේදී ආලෝකය භාවිතා කරලා ATP නිපදවීම තමයි ප්‍රභා ෆොස්ෆොරයිලීකරණය කියලා කියන්නේ. ප්‍රභා ෆොස්ෆොරයිලීකරණය කියලා කියන්නේ. දෙවැනි ආකාරය තමයි උපස්තර ෆොස්ෆොරයිලීකරණය. ඒ මොකක්ද? උපස්තර ෆොස්ෆොරයිලීකරණය කියන්නේ සසන උපස්තරය බිඳ වැටෙනකොට. සසන උපස්තරය බිඳ වැටෙනකොට නිදහස් වන ශක්තියෙන් එක එල්ලේම ATP නිපද වෙන එක තමයි උපස්තර ෆොස්ෆොරයිලීකරණය කියන්නේ. සසන උපස්තරය බිඳ වැටෙනකොට නිකුත් වන ශක්තියෙන් එක එල්ලේම ATP හැදෙන එක. ඔන්න තුන්වෙනි ආකාරය ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණය. ඒ මොකද්ද? ඒ මෙහෙමයි විවිධ සංයෝග ඔක්සිකරණය වීමේදී නිදහස් වන ශක්තියෙන් එනම් සසන උපස්තරය බිඳ වැටෙන විට නිකුත් වන හයිඩ්‍රජන් පරමාණු ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය ඔස්සේ ගමන් කරමින් ATP නිපදවීම තමයි ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණය කියලා කියන්නේ. දැන් සෛලීය සසන ක්‍රියාවලිය කතා කරනකොට මේ ආකාර දෙක හම්බ වෙනවා. උපස්තර ෆොස්ෆොරයිලීකරණය ඔන්න ඔයාලට හොඳට පැහැදිලි වෙයි. සසන උපස්තරයේ බිඳ වෙනකොට එක එල්ලේම ATP හැදීමක් ඒ තැන්වල සිද්ධ වෙනවා. ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණයේදී අර වගේ එක එල්ලේම ATP හැදීමක් නෙමේ ඉලෙක්ට්‍රෝන පරිවහන දාමයක් ඔස්සේ H ධන අයන නැත්තම් ඉලෙක්ට්‍රෝන ගමන් කරනකොට ATP හැදීමක් තමයි වෙන්නේ. ඊළඟට ජීවී සෛල තුල ATP වල තියෙන ශක්තිය සම්ප්‍රේෂණය වන ශක්ති ආකාර කිහිපයක් තියෙනවා. සරල දෙයක්. ශක්ති ආකාර කිහිපයක් තියෙනවා. එකක් රසායනික ශක්තිය ඒ තමයි විවිධ සංයෝග සංශ්ලේෂණය වීමේදී. තව එකක් යාන්ත්‍රික ශක්තිය. මොකද? පේශි සංකෝචනයේදී. තව එකක් තාප ශක්තිය. දේහ උෂ්ණත්වය පවත්වගෙන යද්දී. ඊළඟ විද්‍යුතේ ආවේග සන්නයනයේදී ස්නායු ආවේග සන්නයනයේදී. ඊළඟ ආලෝකය ජෛව සංදීප්තියේදී. ඔන්න මෙතනදී අවසාන වශයෙන් සජීවී පද්ධති තුල ජෛව ගෝලයේ සජීවී පද්ධති තුල ශක්ති සම්බන්ධතාව සමස්තයක් විදියට ප්‍රධාන පියවර 4කට කැටි කරන්න පුළුවන්. ශක්ති සම්බන්ධතාව ප්‍රධාන පියවර 4කට අපිට කැටි කරන්න පුළුවන්. මොකද්ද පළවෙනි පියවර? පළවෙනි පියවර තමයි බාහිර පරිසරයෙන් ජීවී පද්ධතිවලට ආලෝක ශක්තිය විදියට ශක්තිය ඇතුල් වෙනවා. මෙතනදී සූර්ය තමයි ප්‍රාථමික ශක්ති ප්‍රභවයේ විදියට ක්‍රියා කරන්නේ. ඔන්න එනම් සජීවී පද්ධති වලට ආලෝක ශක්තිය ඇතුල් වෙනවා. දෙවනි පියවර තමයි ඕම්මය විදියට ඇතුල් වෙන ආලෝක ශක්තිය ප්‍රභා සංශ්ලේෂක වර්ණකමගේ ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය හරහා කාබෝහයිඩ්‍රේට් වැනි කාබනික සංයෝගවල රසායනික ශක්තිය බවට පත් කරනවා. තුන්වෙනි එක ඔය විදිහට
කාබෝහයිඩ්‍රේට් වගේ උපස්තරවල ගැබ්වෙච්ච ශක්තිය මොකද්ද? සෛලීය සසනය නැමැති ක්‍රියාවලිය හරහා. සෛලීය සසනය නැමැති ක්‍රියාවලිය හරහා බිඳ වැටිලා ඔක්සිකරණය වෙලා ATP නිපද වෙනවා. ATP වල රසායනික ශක්තිය බවට පත් වෙනවා. හතරවෙනි පියවර තමයි ශක්ති අවශ්‍ය විවිධ ක්‍රියා සඳහා එම ATP වල ගබඩා වූ ශක්තිය ලබා දෙනවා. ATP වල ගබඩා වූ ශක්තිය ලබා දෙනවා. එහෙනම් මේක තමයි ජීවී පද්ධතිය තුළ ශක්තිය සම්බන්ධ සමස්ත කතාව. ජීවී පද්ධතිය වලට ආලෝක ශක්තිය ඇතුල් වෙනවා. ප්‍රවාහ සංශ්ලේෂණ ක්‍රියාවලිය හරහා කාබෝහයිඩ්‍රේට් වැනි කාබනික සංයෝග වල රසායනික ශක්තිය බවට පත් කරනවා. සෛලීය සසනයේදී ඒ කාබනික සංයෝග වල තිබුණු රසායනික ශක්තිය ATP වල වූ රසායනික ශක්තිය බවට පත් කරනවා. ශක්ති අවශ්‍ය වන කිසියම් ක්‍රියාවක් තියෙනවා නම් ATP වල තියෙන රසායනික ශක්තිය ලබා දෙනවා. හරි. එහෙනම් ඔන්නේ මූලික ටික කතා කරගෙන අපිට ඊළඟට එන්න තියෙන්නේ සෛලීය සසනයට. ඔන්න එහෙනම් ඊළඟට සෛලීය සසනය මුලින්ම බලමු මොකද්ද අර්ථ දැක්වීම. මොකද්ද සෛලීය සසනය කියලා කියන්නේ? මෙන්න මෙහෙම මම හඳුන්වලා දෙන්නම්. සජීවී සෛල තුලදී එන්සයිම ආධාර කරගෙන සජීවී සෛල තුලදී එන්සයිම ආධාර කරගෙන කාබනික සංයෝග සරල සංයෝග බවට ඔක්සිකරණය කර කාබනික සංයෝග සරල සංයෝග බවට ඔක්සිකරණය කර එහිදී නිකුත් වන ශක්තියේ ATP නිපදවා ගැනීමේ අපවෘත්තීය ක්‍රියාවලිය තමයි සෛලීය සසනය කියලා කියන්නේ. මම ආයි කිව්වා. සජීවී සෛල තුල එන්සයිම ආධාර කරගෙන කාබෝහයිඩ්‍රේට් වැනි කාබනික සංයෝග සරල සංයෝග බවට ඔක්සිකරණය කර එහිදී නිකුත් වන ශක්තියෙන් ATP නිපදවා ගැනීමේ අපවෘත්තීය ක්‍රියාවලිය අපි හඳුන්වනවා සෛලීය සසනය කියලා. පැහැදිලිද? මෙන්න මේ සෛලීය සසනය ප්‍රධාන ආකාර දෙකකින් සිද්ධ වෙනවා. සෛලීය සසනයේ ප්‍රධාන ආකාර දෙක තමයි සවායු සසනයයි නිර්වායු සසනය. සවායු සසනය සහ නිර්වායු සසනය. එහෙනම් අපි ඉස්සෙල්ලාම වැඩි විස්තරයකට කතා කරන්නේ සවායු සසනය. සවායු සසනය. මෙන්න මේ සවායු සසනය කියලා කියන්නේ සෛල තුල අණුක ඔක්සිජන් ඇති විට ATP නිපදවීමේ ක්‍රියාව. ඔක්සිජන් අණුක ඔක්සිජන් තියනවා නම් සවායු සසනය සඳහා වැඩි වශයෙන්ම සසන උපස්තරයේ විදිහට භාවිතා වෙන්නේ ඔයාලා දන්න ග්ලූකෝස්. ග්ලූකෝස් තමයි සවායු සසනය සඳහා බහුලව භාවිතා වෙන සසන උපස්තරය. සවායු සසන ක්‍රියාවලිය සමස්තයක් විදිහට තනි තුලිත සමීකරණයකින් ලියන්න පුළුවන්. මේක ඔයාලා දන්නවත් එක්කලා එහෙනම් 6යි C6යි H12යි O6 ඕන වෙනවා 6යි O2 ඔක්සිජන් අණු 6 හැදෙනවා 6යි CO2 ධන 6යි H2O ධන ශක්තිය. ඔන්න සමස්තයක් විදිහට සවායු සසනය තුලිත සමීකරණයකින් ඉදිරිපත් කළොත් ඔන්න එන්න පාඩම වැදගත් කොටස් වලට තේරුම් ගන්න ඕනම කොටස් වලට එනවා. මේ සවායු සසනය ප්‍රධාන පියවර 3කින් සිද්ධ වෙනවා. සවායු සසනය ප්‍රධාන පියවර 3කින් සිද්ධ වෙනවා. මොනවද මේ පියවර 3? පළවෙනි එක තමයි ග්ලයිකොලිසිය. දෙවෙනි පියවර තමයි පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රය. තුන්වෙනි
පියවර ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය. එහෙනම් පළවෙනි පියවර ග්ලයිකොලිසිය. දෙවෙනි පියවර පයුරුවේට් ඔක්සිකරණය හා ක්‍රෙබ්ස් චක්‍රය. තුන්වෙනි පියවර ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය. මතක තියාගන්න සවායු සසනේ පියවර තුනයි ග්ලයිකොලිසිය, පයුරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රය, ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය. අපිට එහෙනම් ඉස්සෙල්ලාම කතා කරන්න තියෙන්නේ මේකෙන් ග්ලයිකොලිසිය. මෙන්න මේ ග්ලයිකොලිසිය කියන පළවෙනි පියවර සිද්ධ වෙන්නේ සෛලයක සයිටසෝලේ. සෛලයේ සයිටසෝලය තුල තමයි ග්ලයිකොලිසිය සිද්ධ වෙන්නේ. ඇයි ඒකට හේතුව? ග්ලයිකොලිසිය සිද්ධ වෙන්න අවශ්‍ය සියලුම එන්සයිම අපිට ඒක පොදුවේ හඳුන්වන්න පුළුවන් ග්ලයිකොලිටික එන්සයිම. මෙන්න මේ ග්ලයිකොලිටික එන්සයිම තියෙන්නේ සයිටසෝලය තුල. ඒකයි හේතුව. ග්ලයිකොලිටික එන්සයිම තියෙන්නේ සයිටසෝලය තුල. ඊළඟට ග්ලයිකොලිසියදී සිද්ධ වෙන්නේ ග්ලූකෝස් අණුවක්. ග්ලූකෝස් අණුවක් ප්‍රතික්‍රියා දාමයක් ඔස්සේ, ප්‍රතික්‍රියා ශ්‍රේණියක් ඔස්සේ අසම්පූර්ණව බිඳවැටිලා, ප්‍රතික්‍රියා දාමයක් ඔස්සේ අසම්පූර්ණව බිඳවැටිලා කාබන් 3 සංයෝගයක් වන පයුරුවේට් කිව්වත් හරි, පයුරුවික් අම්ලය කිව්වත් හරි, ඔන්න ඔය පයුරුවේට් අණු දෙකක් ලබා දෙනවා. මම මේක ප්‍රතික්‍රියාවක් විදියට ලියුවොත් එහෙනම් ඔන්න මේකට සහභාගී වෙන්නේ ග්ලූකෝස් අණුවක්. අපි දන්නවා ග්ලූකෝස් කියන්නේ කාබන් 6 අණුවක්. මේ ග්ලූකෝස් අණුව කාබන් 3 පයුරුවේට්, ඔන්න කාබන් 3 පයුරුවේට් අණු දෙකක් බවට බිඳවැටෙනවා. සරලව පෙන්නුවොත්, හැබැයි මේක එක එල්ලේ වෙනව නෙමේ, ප්‍රතික්‍රියා ශ්‍රේණියක් ඔස්සේ සිද්ධ වෙන්නේ. කලින් සිලබස් එකේ ඔය ටික තිබ්බා. මම නිකන් කිව්වොත් ග්ලූකෝස්, ඊළඟ ග්ලූකෝස් 6 ෆොස්ෆේට්, ඊළඟ ප්‍රක්ටෝස් 6 ෆොස්ෆේට්, ප්‍රක්ටෝස් 1,6 ඩයිෆොස්ෆේට්. ඔය විදිහට දැන් ඔයාලට ඒ අතරමැදි ක්‍රියා ටික ඕනේ නැහැ. ඒ අතරමැද්දේ හැදෙන සංයෝග ටික ඕනේ නැහැ. මේ ග්ලයිකොලිසිය සිද්ධ වෙන්න ATP අණු දෙකක් වැය වෙනවා. අර මම කිව්වා වගේ පියවර ගානකින් සිද්ධ වෙන ක්‍රියාවලියේ මුල් පියවරවලදී මේ සඳහා ATP අණු දෙකක් වැය වෙනවා. ATP අණු දෙක වැය වෙනවා කියන්නේ 2යි ADP බවට පත් වෙනවා. ඊළඟට මේ ග්ලූකෝස් අණුව බිඳවැටෙද්දී නිදහස් වන H ධන අයන සහ ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමෙන් NAD+ දෙකක් මොකද වෙන්නේ? 2යි NADH බවට පත් වෙනවා. ඊළඟට ඔය ප්‍රතික්‍රියා ගණනාවකින් සිද්ධ වෙන මේ ග්ලයිකොලිසියේ අවසාන පියවර ටිකකදී 4යි ADP 4යි ATP බවට පත් වෙනවා. ඒ කියන්නේ ATP අණු 4ක් හැදෙනවා, නිෂ්පාදනය වෙනවා. හරිද? මේ ග්ලයිකොලිසියේදී ATP හැදිලා තියෙන්නේ කොහොමද? අන්න අපි මුලින්ම කතා කළා ෆොස්ෆොරයිලීකරණය කියලා දෙයක්. ප්‍රවාහ ෆොස්ෆොරයිලීකරණය කියන එක මෙතෙන්ට අදාළ වෙන්නේ නැහැ, ප්‍රවාහ සංශ්ලේෂණයට අදාළ. ඊළඟ ආකාර දෙක
උපස්තර ෆොස්ෆොරයිලීකරණයයි ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණයයි දැන් ඔයාලට කතාව පැහැදිලිද? සසන උපස්තරයේ බිඳ වැටෙනකොට එක එල්ලේම ATP ඇදලා තියෙනවා. එහෙනම් මෙතන සිද්ධ වෙලා තියෙන්නේ උපස්තර ෆොස්ෆොරයිලීකරණය. එහෙනම් මොන උපස්තර ෆොස්ෆොරයිලීකරණේ ATP අණු 4ක් හැදෙනවා. හැබැයි ග්ලයිකොලිසියේදී ATP අණු 4ක් හැදුනට ග්ලයිකොලිසිය සිද්ධ වෙන්නේ ATP අණු 2ක් වැය වෙනවා. ඒ හින්දා ග්ලයිකොලිසියේ ATP සුද්ධ ලාභය net profit එක ATP සුද්ධ ලාභය 2යි ATP අණු 2යි. මේ අණුව මේ එක ග්ලූකෝස් අණුව සඳහා ග්ලයිකොලිසියේ අවසාන ප්‍රතිඵලය මොකක්ද? අවසාන ප්‍රතිඵලය තමයි 2යි පයුරුවේට් ධන 2යි ATP ධන 2යි NADH. ඔන්න ග්ලයිකොලිසියේ අවසාන ප්‍රතිඵලය. මේක තමයි ග්ලයිකොලිසියේ අවසාන ප්‍රතිඵලය. ඊළඟට මේ ග්ලයිකොලිසිය සිද්ධ වෙද්දී කාබන් ඩයොක්සයිඩ් නිපදවීමක් වුණේ නැහැ. කාබන් ඩයොක්සයිඩ් නිපදවීමක් වෙලා නැහැ. අනික තමයි මේ ග්ලයිකොලිසිය සිද්ධ වෙන්න ඔක්සිජන් අවශ්‍යතාවයක් නැහැ. ඔක්සිජන් අවශ්‍යතාවය නැහැ. සෛල තුල ඔක්සිජන් තිබුණත් නැතත් ග්ලයිකොලිසිය සිද්ධ වෙනවා. ඔය ටික තමයි ග්ලයිකොලිසිය ගැන කියන්න තියෙන්නේ. ස්වායු ශ්වසනයේ දෙවනි පියවර අපි කලින් කිව්වා පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රය. ඔය කිව්ව පියවර ආයේ දෙකට කඩලා පොඩ්ඩක් ඉගෙන ගමු. එහෙනම් මුලින්ම මම කතා කරන්නම් පයිරුවේට් ඔක්සිකරණය. පයිරුවේට් ඔක්සිකරණය මේකම ඕනනම් හඳුන්වනවා සම්බන්ධක ප්‍රතික්‍රියාව. සම්බන්ධක ප්‍රතික්‍රියාව කියලා මේක හඳුන්වනවා. මෙන්න මෙහෙමයි. අමුලින්ම කියලින්න. ස්වායු ශ්වසනයේ දෙවනි පියවර මේ පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රයනේ. ක්‍රෙබ්ස් චක්‍රය කියන්නේ ඇත්තටම ප්‍රතික්‍රියා චක්‍රීයව සිද්ධ වෙන එකක්. එන එක චක්‍රයක්. ක්‍රෙබ්ස් චක්‍රය. මේ ක්‍රෙබ්ස් චක්‍රය සිද්ධ වෙන්න කලින් තමයි පයිරුවේට් ඔක්සිකරණය වෙන්නේ. පයිරුවේට් හැදුනේ කොහොමද? අපි කතා කරලා ඉවර කරපු ග්ලයිකොලිසිය. ග්ලයිකොලිසියෙන් පයිරුවේට් හැදුනා. මේ පයිරුවේට් ඔක්සිකරණය වෙලා ක්‍රෙබ්ස් චක්‍රයට සම්බන්ධ වෙනවා. මේ සම්පූර්ණ එක තමයි එතකොට ස්වායු ශ්වසනයේ දෙවනි පියවර පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රය. හරිද? එතකොට මීට කලින් තියෙන්නේ ග්ලයිකොලිසිය. එහෙනම් ඒ ග්ලයිකොලිසියයි ක්‍රෙබ්ස් චක්‍රයයි සම්බන්ධ වෙන්නේ මේකේ. ඒකයි මේ පයිරුවේට් ඔක්සිකරණයටම සම්බන්ධක ප්‍රතික්‍රියාව කියන්න පුළුවන්. ඔන්න දැන් කතාව පැහැදිලි. එහෙනම් මේ කියන්නේ මේ කොටස. මේ කොටස පයිරුවේට් ඔක්සිකරණය. මෙන්න මේ ග්ලයිකොලිසියේදී සෑදෙන පයිරුවේට් අණු. ඔන්න මතක තියාගන්න පයිරුවේට් කිව්වහම C3යි H4යි O3යි. මෙන්න මේ පයිරුවේට් අණු මයිටොකොන්ඩ්‍රියා පටල හරහා ඒකේ පූරකයට ඇතුල් වෙනවා. මෙතනදී මේ පයිරුවේට් අණු සක්‍රීයව පරිවහණය වෙන්නේ. මේ සඳහා සෛල තුල ඔක්සිජන් තියෙන්න ඕනේ. ග්ලයිකොලිසිය සිද්ධ වුණේ සයිටෝසෝලය තුල. ග්ලයිකොලිසිය අවසානයේදී හැදුනා පයිරුවේට් අණු දෙකක්. ඔය හැදෙන පයිරුවේට් අණු මයිටොකොන්ඩ්‍රියා පටල හරහා මයිටොකොන්ඩ්‍රියා පූරකයට ඇතුල් වෙන්නේ සක්‍රීය පරිවහණයෙන්. ඒ සඳහා සෛල තුල ඔක්සිජන් තියෙන්න ඕනේ. ඒ කියන්නේ සෛල තුල ඔක්සිජන් නැත්තම් මේ ක්‍රියාව සිද්ධ වෙන්න බෑ. අපි මේ කතා කරන්නේ ස්වායු ශ්වසනයේනේ.
සෛල තුල අණුක ඔක්සිජන් තියෙන කතාවනේ. එහෙනම් සෛල තුල අණුක ඔක්සිජන් තියෙනවා නම් තමයි පයිරුවේට් මයිටොකොන්ඩ්‍රියා පටල හරහා මයිටොකොන්ඩ්‍රියා පූරකයට ගමන් කරලා මේ අපි කතා කරන්න යන පයිරුවේට් ඔක්සිකරණය ආරම්භ කරන්නේ. ඔන්න මේ විදිහට මයිටොකොන්ඩ්‍රියා පූරකයේදී මේ පයිරුවේට් අණුවක් ග්ලූකෝස් අණුවේ පයිරුවේට් අණු දෙකක් හැදෙනවා. අපි කතාවට මුලින්ම එකක් ගමු. එකකින් කතාව යන්න. ඔන්න පයිරුවේට් අණුවක් කාබන් ඩයොක්සයිඩ් අණුවක් නිදහස් කරමින් ඇසිටයිල් කාණ්ඩය බවට පත් වෙනවා. පයිරුවේට් අණුවක් කාබන් ඩයොක්සයිඩ් අණුවක් ඉවත් කරලා ඇසිටයිල් කාණ්ඩය බවට පත් වෙනවා. පස්සේ ඒ ඇසිටයිල් කාණ්ඩය සහ එන්සයිම් A අපි මේක ඕනනම් කෙටියෙන් coenzyme A කියන්න වෙන්නනවා. ඔය සහ එන්සයිම් A නැත්තම් coenzyme A සමග සම්බන්ධ වෙලා ඇසිටයිල් CoA බවට පත් වෙනවා. ඇසිටයිල් coenzyme A හදනවා. මේ ප්‍රතික්‍රියාවේදී NAD+ අණුවක් NADH බවට පත් වෙනවා. NAD+ අණුවක් NADH බවට පත් වෙනවා. මේ ග්ලයිකොලිසියේදී හැදෙන පයිරුවේට් අණු දෙකම සැලකුවොත් මේ පයිරුවේට් ඔක්සිකරණ ක්‍රියාව සමස්තයක් විදිහට අපිට මෙහෙම පෙන්වන්න පුළුවන්. දෙකයි පයිරුවේට් දෙකයි NAD+ දෙකයි CoA ඉතින් නැති හින්දා මම පල්ලෙහාට ලියන්නම් ඇසිටයිල් CoA ධන දෙකයි CO2 ධන දෙකයි NADH පයිරුවේට් ඔක්සිකරණය පයිරුවේට් අණු දෙකයි මේ පයිරුවේට් අණු දෙක හැදුනේ ග්ලයිකොලිසියේදී ග්ලූකෝස් අණුවෙන් මේකට දෙකයි NAD+ සහභාගී වෙනවා සහ එන්සයිම් අණු දෙකක් සම්බන්ධ වෙනවා හැදෙනවා ඇසිටයිල් coenzyme මේ කාබන් ඩයොක්සයිඩ් අණු දෙකයි NADH අර මම කලින්ම කිව්වා වගේ මේ ක්‍රියාව එහෙනම් ග්ලයිකොලිසියයි ඊළඟ ක්‍රෙබ්ස් චක්‍රයේ අතරමැද සම්බන්ධ කරන ක්‍රියාවෙන් හින්දා මේක සම්බන්ධක ක්‍රියාව කියලා හඳුන්වනවා. ඊළඟට බලමු එහෙනම් ක්‍රෙබ්ස් චක්‍රය. ක්‍රෙබ්ස් චක්‍රය. මෙන්න මේ ක්‍රෙබ්ස් චක්‍රය හොයාගත්තේ හාන්ස් ක්‍රෙබ් කියන පුද්ගලයා. හාන්ස් ක්‍රෙබ් කියන පුද්ගලයා ඒ හින්දා තමයි මේක ක්‍රෙබ්ස් චක්‍රය කියලා හඳුන්වන්නේ. අර අපි ඉංග්‍රීසියෙන් නම ලියුවාම එයාගේ කියන්නේ apostrophe s දානවා. ඕක තමයි US සිංහලට හරිද ක්‍රෙබ්ස් චක්‍රය කියන්නේ. මේක නිකම්ම ක්‍රෙබ් චක්‍රය කිව්වත් කිසි වැරද්දක් නැහැ. ක්‍රෙබ් A චක්‍රය කියන්නේ තමයි ක්‍රෙබ්ස් සර්කල් ක්‍රෙබ්ස් චක්‍රය කියලා කියන්නේ. ඊළඟට මේ ක්‍රෙබ් චක්‍රය සිට්‍රික් අම්ල චක්‍රය. සිට්‍රික් අම්ල චක්‍රය කියලා හඳුන්වනවා. ට්‍රයිකාබොක්සිලික් අම්ල චක්‍රය කියලා හඳුන්වනවා. හේතුව තමයි මේ ක්‍රෙබ් චක්‍රයේදී හැදෙන ප්‍රථම ඵලය තමයි සිට්‍රික් අම්ලය. සිට්‍රික් අම්ලය ඒ හින්දා තමයි මේක ඕනනම් සිට්‍රික් අම්ල චක්‍රය කියලා හඳුන්වන්නේ. ඔය හැදෙන සිට්‍රික් අම්ලයේ කාබොක්සිල් කාණ්ඩ 3ක් තියෙනවා. ඒ හින්දා ඕනනම් ඕක ට්‍රයිකාබොක්සිල් අම්ල චක්‍රය කියලා හඳුන්වනවා. කෙටි කරනවා TCA ට්‍රයිකාබොක්සිල් ඇසිඩ් සර්කල්. මේ ක්‍රෙබ් චක්‍රය සිද්ධ වෙන්නේ කොහෙද? ක්‍රෙබ් චක්‍රය සිද්ධ වෙන්නේ මයිටොකොන්ඩ්‍රියා පූරකයේ. ඒකට හේතුව තමයි ක්‍රෙබ් චක්‍රය සිද්ධ වෙන්න අවශ්‍ය සියලුම එන්සයිම තියෙන්නේ මයිටොකොන්ඩ්‍රියා පූරකයේ. සියලුම එන්සයිම් ටික තියෙන්නේ මයිටොකොන්ඩ්‍රියා පූරකයේ.
ක්‍රෙබ් චක්‍රය කතා කරන්න යන්නේ මේ ක්‍රෙබ් චක්‍රය කතා කරනකොට මෙතෙන්ටම අර පයිරුවේ ඔක්සිකරණ ක්‍රියාවක් දෙන්නන්න පුළුවන්. හැබැයි මේ අඳින්න යන යාන්ත්‍රණ විභාගෙදී බලාපොරොත්තු වෙන්නේ නැහැ. සම්පත් පොතේ පැහැදිලිවම කියලා තියෙනවා විභාගෙදී මේවා බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් රචනා ප්‍රශ්නයක් ආවත් ඔයාලා ලියන්න ලැහැස්ති වෙන්න ඕනේ. ඒ වගේ එකකදී රචනා ප්‍රශ්නයක් වගේ ලියන්න මතක තියාගන්න හොඳම ක්‍රමය තමයි මේ වගේ එකකින් මතක තියාගන්න එක. ඕකේ නම් මුලින්ම අපිට අර පයිරුවේට් ඔක්සිකරණය පෙන්නලා ඉන්න වෙනවා. එහෙනම් ඔන්න පයිරුවේට් ග්ලූකෝස් අණුවේ පයිරුවේට් අණු දෙකක් හැදෙනවා. අපි එකකින් කතාව යමු. පයිරුවේට් කියන්නේ කාබන් 3 අණුවක්. මේ පයිරුවේට් අණුව තමයි කාබන් ඩයොක්සයිඩ් අණුවක් පිට කරලා ඇසිටයිල් කාණ්ඩයක් බවට පත් වෙනවා කිව්වේ. ආන්නේ ඇසිටයිල් කාණ්ඩය කොඑන්සයිම් A එක්ක සම්බන්ධ වෙලා එහෙනම් පත් වෙනවා ඇසිටයිල් කෝ A බවට. එහෙනම් මෙතනදී කාබන් ඩයොක්සයිඩ් එකක් ඉවත් වෙලා එහෙනම් ඇසිටයිල් කෝ A කියන්නේ කාබන් දෙකේ සංයෝගයක්. ඇසිටයිල් කෝ A කියන්නේ කාබන් දෙකේ සංයෝගයක්. අපි දන්නවා මේකෙදි සිද්ධ වෙන තව දෙයක් තමයි NAD+ අණුවක් NADH එකක් බවට පත් වෙනවා. NADH එකක් බවට පත් වෙනවා. අපි අර කලින් කතා කරපු පයිරුවේට් ඔක්සිකරණය. එහෙනම් මෙතනින් එහාට තමයි ක්‍රෙබ්ස් චක්‍රය තියෙන්නේ. ඇත්තටම මේක චක්‍රයක්. ඕම් අහගන්න. මේ ඇසිටයිල් කෝ A ප්‍රතික්‍රියා කරනවා ඔක්සලෝ ඇසිටේට් ඕන්න මෙයා ඔක්සලෝ ඇසිටික් අම්ලය කියන්න පුළුවන්. OAA කියලා කෙටි කරන්න පුළුවන්. ඔක්සලෝ ඇසිටේට් කියන්නේ කාබන් 4 සංයෝගයක්. ඇසිටයිල් කෝ A ඔක්සලෝ ඇසිටේට් එක්ක ප්‍රතික්‍රියා කරලා හදනවා සිට්‍රේට් කියන්නේ කාබන් 6 අණුවක්. ඇයි ඇසිටයිල් කෝ A කාබන් 2යි ඔක්සලෝ ඇසිටේට් කාබන් 4යි හැදෙනවා සිට්‍රේට්. මේ ක්‍රියාවේදී කොඑන්සයිම් ඉවත් වෙනවා. මේ සිට්‍රේට් ඕන සිට්‍රික් අම්ලය. ඊළඟට මේ සිට්‍රේට් ප්‍රතික්‍රියා ශ්‍රේණියක් ඔස්සේ ප්‍රතික්‍රියා දාමයක් ඔස්සේ ආයසරයක් ඔක්සලෝ ඇසිටේට් ප්‍රතිජනනය කරනවා. ඔක්සලෝ ඇසිටේට් නැවත හදනවා. එහෙනම් ඕක සිද්ධ වෙන්නේ ප්‍රතික්‍රියා දාමයක් ඔස්සේ. ඒ අතරමැදි සංයෝග ටික ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට සරලව මතක තියාගත්තා නම් ඇති. මේ සිට්‍රේට් ඊළඟටපත් වෙනවා කාබන් 6 සංයෝගයක් බවට. ඔය කාබන් 6 සංයෝගයේ ඊළඟටපත් වෙනවා කාබන් 5 සංයෝගයක් බවට. මේ පියවරේදී එනම් කාබන් ඩයොක්සයිඩ් එකක් ඉවත් වෙනවා. කාබන් ඩයොක්සයිඩ් එකක් ඉවත් වෙලා මේ පියවරේදී NAD+ එකක් NADH වීමත් වෙනවා. ඊළඟට මේ කාබන් 5 සංයෝගය කාබන් 4 සංයෝගයක් බවට පත් වෙනවා. මෙතනදී කාබන් ඩයොක්සයිඩ් එකක් ඉවත් වෙනවා. අර වගේම NAD+ එකක් NADH බවට පත් වෙනවා. NADH බවට පත් වෙනවා. මේ කාබන් 4 සංයෝගය තවත් කාබන් 4 සංයෝගයක් බවට පත් වෙනවා. එතරදී ADP අණුවකින් ATP හැදෙනවා. ATP අණුවක් හැදෙනවා. මෙතනදී ATP හැදෙන්නේ ඔයාලට පේන්න ඕනේ උපස්තර ෆොස්ෆොරයිඩීකරණයයි. සසන උපස්තරයේ විද වැටෙද්දී එක එල්ලේ ATP හැදෙනවා. ඊළඟට මේ කාබන් 4 සංයෝගය
තවත් කාබන් 4 සංයෝගයක් බවට පත් වෙනවා. ආන් ඒ පියවරේදී FAD එකක්. FAD අණුවක් FADH2 බවට පත් වෙනවා. මේ කාබන් 4 සංයෝගය තවත් කාබන් 4 සංයෝගයක් බවට පත් වෙලා අවසානයේදී ඔක්සලෝ ඇසිටේට් බවට පත් වෙනවා. ඔක්සලෝ ඇසිටේට් ප්‍රතිජනනය කරනවා. ආන් ඒ පියවරේදී තවත් NAD+ එකක් NADH බවට පත් වෙනවා. ඕම් ක්‍රෙබ්ස් චක්‍රය. ඕක තමයි ක්‍රෙබ්ස් චක්‍රය. ක්‍රෙබ්ස් චක්‍රය. එහෙනම් මේකට කියන්නේ මෙහෙමයි. ක්‍රෙබ්ස් චක්‍රයේ පිවිසෙද්දී කාබන් 4 සංයෝගයක් වන ඔක්සලෝ ඇසිටේට් OAA ඇසිටයිල් CoA සමග ප්‍රතික්‍රියා කරලා කාබන් 6 සංයෝගයක් වන සිට්‍රේට් නැත්නම් සිට්‍රික් අම්ලය හදනවා. ඊට පස්සේ සිද්ධ වෙන ප්‍රතික්‍රියා ශ්‍රේණියක් මගින් මේ සිට්‍රේට් ඔක්සිකරණය වෙලා අවසානයේදී ඔක්සලෝ ඇසිටේට් ප්‍රතිජනනය කරනවා. මේ ප්‍රතික්‍රියා ශ්‍රේණියේදී මොකද වෙන්නේ? මේ ප්‍රතික්‍රියා ශ්‍රේණියේදී කාබන් ඩයොක්සයිඩ් අණු 1යි 2යි මේ ප්‍රතික්‍රියාවේදී කාබන් ඩයොක්සයිඩ් අණු 2ක් පිට වෙනවා. ඊළඟට මෙතනදී එක ADP අණුවක් ATP වෙනවා. NAD+ කීයක්ද? 1යි 2යි 3යි. 3යි NAD+ 3යි NADH බවට පත් වෙනවා. FAD කීයක්ද? මෙතනදී විතරයි එහෙනම් FAD අණුවක් FADH2 බවට පත් වෙනවා. ඔන්න ක්‍රෙබ්ස් චක්‍රයේදී මේ එක පයුරුවේට් අණුවක් සලකලා කතාව ගත්තොත් මේ ක්‍රෙබ්ස් චක්‍රයේදී ග්ලූකෝස් අණුවේ බිඳ වැටීම ඒ කියන්නේ ඔක්සිකරණය සම්පූර්ණයි. ග්ලූකෝස් අණුවේ බිඳ වැටීම සම්පූර්ණයෙන් ඔක්සිකරණය වෙලා. එයියම කියන්නේ මෙන්න කාබන් ඩයොක්සයිඩ් පිට වෙලා ක්‍රෙබ්ස් චක්‍රයේදී කාබන් ඩයොක්සයිඩ් දෙකක් පිට වෙලා ග්ලූකෝස් අණුවෙන් හැදෙන පයිරුවේට් අණු දෙකම කියලා සලකුවා නම් මේ හැමතැනකදීම දෙගුණ වෙන්න ඕනේ. එහෙනම් කාබන් ඩයොක්සයිඩ් අණු 6ක් පිට වෙලා. එහෙනම් ග්ලූකෝස් අණුවේ ඔක්සිකරණය සම්පූර්ණයි. ක්‍රෙබ්ස් චක්‍රයේදී ATP නිපද වෙන්නේ මම කලිනුත් කිව්වා උපස්තර ෆොස්ෆොරයිලීකරණය. ඊළඟට ක්‍රෙබ්ස් චක්‍රයේ සිද්ධ වෙන්න ඔක්සිජන් පැවතීම අත්‍යවශ්‍යයි. නැත්නම් මේ ක්‍රෙබ්ස් චක්‍රයේ සිද්ධ වෙන්නේ ඔන්න තව අමතර දෙයක්. නමුත් මේකත් ඔයාලා දැනගන්න එක වැදගත්. මෙන්න මේ ක්‍රෙබ්ස් චක්‍රය සඳහා ජල අණු 6ක් වැය වෙනවා. මේ ඔයාලගේ මට්ටමේදී පෙන්නලා නැති වුණාට ජල අණු 6ක් වැය වෙනවා. එහෙනම් අවසාන වශයෙන් ග්ලයිකොලිසිසේදී නිපද වෙන පයුරුවේට් අණු දෙකම සඳහා ක්‍රෙබ්ස් චක්‍රයේ අවසාන ප්‍රතිඵලය මොකක්ද? ක්‍රෙබ්ස් චක්‍රයේ නම් අවසාන ප්‍රතිඵලය 4යි CO2. දැන් පයිරුවේට් අණු දෙකම සලකුවෝ. ඊළඟට 6යි NADH 2යි FADH2 2යි ATP. ඔන්න පයිරුවේට් අණු දෙකම සඳහා ග්ලයිකොලිසියේ අවසාන ප්‍රතිඵලය 4යි CO2 2යි ATP 6යි NADH 2යි FADH2. එහෙනම් අන්තිමේදී කතා කරන්න තියෙන්නේ සවායු ශ්වසනයේ තුන්වෙනි පියවර ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය. එහෙනම් තුන්වෙනි පියවර ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය. ආයෙ තේරුම් ගන්න. කලිමුත් කිව්වා මේ වෙනකොට ග්ලූකෝස් අණුවේ ඔක්සිකරණය සම්පූර්ණයි. ග්ලූකෝස් අණුව සම්පූර්ණයෙන් බිඳ වැටිලා. ග්ලයිකොලිසිසේදී
පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රය කියන පියවරේ දෙකේදී තමයි ග්ලූකෝස් අණුවේ බිඳ වැටීම සම්පූර්ණ වුනේ. හැබැයි ග්ලූකෝස් අණුවේ තිබුණු ශක්තියෙන් ඉතා සුළු ප්‍රමාණයක් පමණයි ATP විදිහට නිබඳ වෙලා තියෙන්නේ. ATP විදිහට නිදහස් වෙලා තියෙන ග්ලූකෝස් අණුවේ තිබුණු ශක්තියෙන් සුළු ප්‍රමාණයක් විතරයි. මොකක්ද උතන කතාව? මේ වෙනකොට ග්ලූකෝස් අණුවේ තිබුණු ශක්තියෙන් වැඩි කොටසක් තියෙන්නේ ග්ලයිකොලිසියේදී. පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රය කියන පියවර දෙකේදී නිපද වුණු ඔක්සි හරණය වුණු. එයියම කියන්නේ සසන උපස්තරය ඔක්සිකරණය වෙනවා. ඒ කියන්නේ යාගෙන් ඉලෙක්ට්‍රෝන පිට වෙනවා. මම මේ කියන්නේ යන අය ඉලෙක්ට්‍රෝන අරගෙන නිකුත්න ඉලෙක්ට්‍රෝන අරගෙන එනම් ඔක්සිහරණය වුණු සහ එන්සයිමයන් වල NADH FADH2 කියන අධිශක්ති අණු වල තමයි දැන් ශක්තිය වැඩි කොටසක් තියෙන්නේ. ග්ලයිකොලිසියේදී පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රයේදී නිපද වුණු එනම් ඔක්සිහරණය වුණු සහ එන්සයිමයන් වල NADH සහ FADH2 කියන අණු වල තමයි ග්ලූකෝස් අණුවේ තිබුණු වැඩි ශක්ති ප්‍රමාණයක් ගබඩා වෙලා තියෙන්නේ. එහෙනම් මේ NADH සහ FADH2 අණු නැවත ඔක්සිකරණය වෙනවා. ආය ඔක්සිකරණය වෙලා ATP නිපද වෙන එක තමයි ඉලෙක්ට්‍රෝන පරිවහන පද්ධතියදී නැත්නම් ඉලෙක්ට්‍රෝන පරිවහන දාමයේදී සිද්ධ වෙන්නේ. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය ක්‍රියාත්මක වෙන්නේ කොහෙද? මේ ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය ක්‍රියාත්මක වෙන්නේ මයිටොකොන්ඩ්‍රියාවේ ඇතුළත පටලය මත. මයිටොකොන්ඩ්‍රියාවේ ඇතුළත පටලය මත. අන්නේ සඳහා මයිටොකොන්ඩ්‍රියාවේ ඇතුළත පටලය හරහා ප්‍රෝටීන සහ ප්‍රෝටීන නොවන ඉලෙක්ට්‍රෝන வாහක අණු වලින් සමන්විත ඉලෙක්ට්‍රෝන වාහක අණු ශ්‍රේණියක් තියෙනවා. ඉලෙක්ට්‍රෝන වාහක අණු ශ්‍රේණියක් තියෙනවා. තව දෙයක් මයිටොකොන්ඩ්‍රියාවේ ඇතුළත පටලය ඔයාලා දන්නවා මියර හදනවා. මේ මියර සෑදීම හින්දා හරිද මේ ඉලෙක්ට්‍රෝන පරිවහන දාමේ ක්‍රියාත්මක වෙන්න තියෙන පෘෂ්ඨික ක්ෂේත්‍රඵලය අධික වෙනවා. එහෙනම් අපි කිව්වා ඉලෙක්ට්‍රෝන වාහක අණු. ඔය වගේ මම නිකන් සරලව පැහැදිලි කළොත් ඇතුළු පටලය හරහා තියෙනවා මේ වගේ වාහක අණු ශ්‍රේණියක්. මේවා ප්‍රෝටීන සහ ප්‍රෝටීනමය නොවන. මේ වගේ නම් මොනවද ඔයාලට ඕනේ මේ වාහක අණුවක්. NADH වලින් සහ එහෙම නැත්නම් FADH2 වලින් ඉලෙක්ට්‍රෝන ගත්තොත් මේ වාහක අණුව මොනව වෙනවද? මෙයා ඔක්සිහරණය වෙනවා. මේ ඔක්සිහරණය වෙන වාහක අණුවට පුළුවන් එයා ලබාගත් ඉලෙක්ට්‍රෝන ඊළඟට යාබද තියෙන තවත් වාහක අණුවකට මාරු කරන්න. ඒ කියන්නේ එයා නැවත ඔක්සිකරණය වෙනවා. මේ යාබද තියෙන වාහක අණුව ඔක්සිහරණය වුණා. එයත් අර වගේමයි එයාට පුළුවන් ලබාගත් ඉලෙක්ට්‍රෝනේ තවත් යාබද වාහක අණුවකට දීලා නැවත ඔක්සිකරණය වෙන්න දැන් මෙයා ඔක්සිහරණය වෙනවා. ඔය විදිහට මේ වාහක අණු ශ්‍රේණිය ඔස්සේ අණුවෙන් අණුවට ඉලෙක්ට්‍රෝන ගමන් කරනවා. ඕකයි. එතකොට මේකට ඉලෙක්ට්‍රෝන දෙන්නේ කවුද? NADH සහ FADH2. NADH සහ FADH2 පිළිවෙලින් ඉලෙක්ට්‍රෝන වාහක පද්ධතිය ඔස්සේ ගමන් කරද්දී ඒකේ ඇතැම් පියවර වලින් නිදහස් වන ශක්තියේ ATP හැදෙනවා. මේ අණුව NADH අණුවක් ඉලෙක්ට්‍රෝන පරිවහන පද්ධතියට ඇතුල් වුණොත් දැන් ඔයාලට මේ අන්තන අඳින්න කරන්න දෙන්නේ මේ පරිවහන පද්ධතියට NADH අණුවක් ඇතුල් වුණොත් ඒකෙන් හැදෙනවා හරිද NADH අණුවකින් හැදෙනවා 2.5 ATP සාමාන්‍ය ඇවරේජ් එක FADH2 අණුවක් මේකට සහභාගී වුණොත් 1.5 ATP සාමාන්‍යයක් හැදෙනවා. ඕක මොකයි කතාව?
මේ ඉලෙක්ට්‍රෝන පරිවහන පද්ධතියේදී ATP නිපද වෙන්නේ කොහොමද? ඔන්න ෆොස්ෆොරයිලීකරණයේ තුන්වෙනි පියවර. එහෙනම් මෙතනදී ATP හැදිලා තියෙන්නේ ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණ. ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණයෙන් ඔන්න දැන් අර මුලදී කිව්ව කතාව තවත් ඔයාලට පැහැදිලි ඇති. එක ග්ලූකෝස් අණුවක් සඳහා කතාව පටන් ගත්ත එක ග්ලූකෝස් අණුවක් සඳහා ග්ලයිකොලිසිසේදී පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රයේදී නිපද වෙන මුළු කීයද NADH? බලක් ගණන් හදලා බලන්න 10යි NADH. ඇයි එහෙම කියන්නේ? ග්ලයිකොලිසිසේදී NADH අණු දෙකක් හැදුණා. ඊළඟට පයිරුවේට් ඔක්සිකරණයේදී පයිරුවේට් අණු දෙකම කියලා සැලකුවොත් එතරදී ආයේ NADH අණු දෙකක් හැදුනා. ක්‍රෙබ්ස් චක්‍රයේදී NADH අණු 6ක් හැදෙනවා. එහෙනම් 2යි 2යි 6යි ඔක්කොම 10යි. මේ 10 සඳහා එහෙනම් 2.5 ගාන ගත්තාම එකකට කීයද? එහෙනම් මෙතනදී 25යි ATP හැදෙනවා. FADH2 ග්ලයිකොලිසිසේදී හැදුන්නේ පයිරුවේට් ඔක්සිකරණයේදී හැදුන්නේ හැදුනේ ක්‍රෙබ්ස් චක්‍රයේදී විතරයි. ක්‍රෙබ්ස් චක්‍රයේදී හැදෙනවා FADH2 අණු දෙකක්. ඒ දෙක සඳහා 1.5 ගාන ගත්තොත් 3යි ATP හැදෙනවා. එහෙනම් ඉලෙක්ට්‍රෝන පරිවහන දාමේදී ඔන්න එකතුව 28යි ATP. ATP අණු 28ක් හැදිලා. NADH සහ FADH2 ඔක්සිකරණය වෙද්දී ඔන්න අවසාන කතාව. මේ NADH සහ FADH2 ඔක්සිකරණය වෙනකොට නිදහස් වන ඉලෙක්ට්‍රෝන නැත්නම් H ධනායන ඔය විදිහින් කතා කරත් හැකි. H ධනායන නැත්නම් ඉලෙක්ට්‍රෝන අන්තිමේදී බාර ගන්න කෙනෙක් ඕනේ. අන්තිමේදී බාර ගන්නවා කවුද? අණුක ඔක්සිජන්. අණුක ඔක්සිජන් බාර ගන්නවා. ඒ අරගෙන ඔක්සිහරණය වෙලා ජලය බවට පත් වෙනවා. එහෙනම් ග්ලූකෝස් වායුසසනේ අවසාන ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා එහෙම නැත්නම් H ධනායන ප්‍රතිග්‍රාහකයා කවුද කියලා අහුවොත් O2 අණුක ඔක්සිජන්. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන පරිවහන පද්ධතිය ක්‍රියාත්මක වෙන්න සෛල තුල ඔක්සිජන් පැවතීම අනිවාර්යයි. මේ ඉලෙක්ට්‍රෝන පරිවහන දාමේදී මූලික ක්‍රියා තුනක් සිද්ධ වෙලා තියෙනවා. ඉලෙක්ට්‍රෝන පරිවහන දාමේදී මූලික ක්‍රියා තුනක් සිද්ධ වෙලා තියෙනවා. එකක් තමයි සහ එන්සයිම ඔක්සිකරණය. හරි නේද? ඇයි NADH FADH2 ඔක්සිකරණය වුණා. ඒ කියන්නේ NADH වලිනුයි FADH2 වලිනුයි ඉලෙක්ට්‍රෝන මාරු වුණා. ඔන්න සහයන්සයි ඔක්සිකරණය. ඊළඟට මේකෙදි සිද්ධ වෙන තව දෙයක් තමයි ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණය. ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණය. ඒකෙන් තමයි ATP හැදුනේ. ATP අණු 28ක් හැදුනා. තුන්වෙනි පියවර තමයි මේකෙදි සිද්ධ වෙන තුන්වෙනි පියවර තමයි ඔක්සිජන් ජලය බවට ඔක්සිහරණය. ඔක්සිජන් ජලය බවට ඔක්සිහරණය. ඇයි අවසානයේදී අර මුළු ගමනක් ආපු දිග ගමනක් ආපු ඉලෙක්ට්‍රෝන ටික බාරගන්නේ නැහැ. අරගෙන ජලය බවට ඔක්සිහරණය වෙනවා. ඔන්න ග්ලූකෝස් වායුසසනේ පියවර 3. ග්ලයිකොලිසිය ගැන කතා කළා. පයිරුවේට් ඔක්සිකරණය සහ ක්‍රෙබ්ස් චක්‍රය ගැන කතා කළා. ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය ගැන කතා කළා. හරිද? අපිට එහෙනම් මේ පරිවෘත්තීය ක්‍රියාවල ශක්ති සම්බන්ධතා යටතේ සෛලීය ශ්වසනය යටතේ තවත් කොටසක් තියෙනවා. මේක ඉතුරු ටික අපි ඒ කොටසෙන් සාකච්ඡා කරමු.